අද මයි ඩියර් ස්ක්‍රැප් YouTube channel එකට ඔය හැමෝම iPhone කියලා පිළිගන්නවා. ඉතින් අද මම කියලා දෙන්නේ 12 volt battery pack එකක් කොහොමද ගෙදරදී සරලව හදාගන්න කියලා. ඉතින් මේ දවස්වල කරන්ට් එක යනවට හොඳ විසඳුමක් වෙයි කියලා මම හිතනවා. අපිට මේ වගේ router එකක් ඒ වගේම 12 volt fan එකක් 12 volt bulb ඕන දෙයක් මේ pack එකෙන් pack එක සම්බන්ධ කරලා අපිට වැඩ කරගන්න පුළුවන්. ඉතින් බලමු Mulai cerita, mohon beri kerjaan yang negir. Tiga channel lagi tu, alat yang aku kenal. Channel lagi subscribe kerana ini bagi mang kaling kalau tiada video skipi amma. Balan kod dah gila. Hari api tu beri tone, mana mewah bagi lithium ion. Tunai dasar hati. Battery tu nak kono, mana muka tapi 12 volt ada agan ni. Saya meten gahala tiada dah hati high si panah kira. Battery number ikat. Haradas tunsi ay mili am. Kira tibu nanti sama hari itu goda dua ratus itu ada adu email ke muka demi apa Chinese original ni original battery harga gan orang apa titing parana laptop pegang mata mai gan ni gan ni prima ke battery kali tu nak kawasai mami ke kat ti kotu ing rupiah panci gan aku na ikak meja was dale titing goda koi lebaran sama hari itu mila adu ing gan nak puruang we pau cikar buat ina sama hari tenggal ti mami ke hada gan ni, ogol dana torch cekat battery kali dana vidih, dana rina ina vidih tu. Battery me poli petta ti ni dana, eva game me loko prama pen petta thama rina. Samar battery le dana rina gahala nae, meki nam tiye nama. Ting wala tandro gan de puluan mandang kiu kramet. Me petta dana petta keli me samband ni rina, ani battery rina petta. Mena meh lagi. Apa yang mereka kotakar lah dah di mena meh ini terutama battery kali tu na serius kerjaan ni kian ni. Strain kat kerja ni terutama api meh sambandh kerjaan ni. Merina petta kelim anit battery merina petta ter paling battery dana. Ini lagi mana. Dewani battery dana petta ter tunggini battery merina mena meh ini ter sambandh kerjaan dulu ni. ये वाके मेकर टक्की अने 3S BMS से क्या ला इक्यान ने मेकर चार्ज करने मॉड्यूल लेगा हरी एटम हरी वोल्टेज जगर चार्ज करेगा ने वाके मेकर बैटरी टिक चार्ज जुलाई वरुण ना हम ऑटो कट ऑफ फेन विदिर तमा मेकर हादला थी एनीथिंग निवारिंग मेक वाके कक मेक बैटरी पैक के टो नवेना मुकद देते माइं क्यान Ewaknya memetik gahala tiennu a 0 voltage jina 12.6 voltage jina ka. Kianne mak fever impure istirahat kela deh nama wire kali ko hamud mekar pasangan kela. Hari. Hari battery kali pasal di metenah rina. Ewaknya metenah dana. Di battery pasan kali ngani waring menem dana rina. Depet produk sura ganon ni me taharu ke allah bapa produk sura ganon ni, itu pertama iyang allah ni, nanti iyang allah ni, walau ke battery ni taharu ke allah nanti poli wire ke allah kunat pasang ganon kisim ke allah ni, mama me ke allah tu, ni ni sa wire dah ni gini am tuin, eva ke mama ke pasang di produk kelab bau tuk battery tiag ni ni pa himun damage jenne pulua, ni sa iyang tiela ikmanin me pulua ikmanin ganon. Ini video kita mang battery kali tu nih memang ian tiaga no, di lang itu wire pasan ada ini sa. Hari api yang tiang awasan dengan api battery kali tu, naik kereta mesti marah gan do. Nih, walat double tape ko, mana hari gamti kat dalam, mama glue gan nih kita malu gan nih. Nih, ini dia talu gan nih. Mata kaya tu, dana rina maru ini ini dia terutama alat gan. Produk balan merina dana, itu pas sen nih air rina. Muka tapi nih. Battery, tani battery,
විදිහට තමා මේ සම්බන්ධ කරන එකෙන් බලාපොරොත්තු වෙන්නේ මේක තනි බැටරියක් කරන එක කියන්නේ දැන් එක බැටරි කෑල්ලක් ගත්තත් ධන ඍණ දෙකයි නේ තියෙන්නේ දැන් මෙතනත් එහෙමයි වෙන්නේ ධන ඍණ වයර් කෑලි දෙකක් එලියට ගන්න පුළුවන් වෙන තමා අපි මෙතන සීරියස් කරලා හදාගන්නේ හරි වැඩේ හරි මෙතන ඍණ පළවෙනි බැටරි උඩ ධන ඒක සම්බන්ධ වෙන්නේ දෙවෙනි බැටරි ඍණට දෙවෙනි බැටරි මේ තියෙන්නේ ඊට පස්සේ දෙවෙනි බැටරිය ධන පැත්ත මේ තියෙන්නේ. ඒක තුන්වෙනි බැටරිය ඍණට. ඊට පස්සේ මේ තියෙන තුන්වෙනි බැටරිය උඩ ධන. කියන්නේ out 12 out මේ 0. හරි, අහම පාස ගන්න. ඊට පස්සේ අපි බලමු මේකේ. මේ මොඩියුල් එකේ මෙන්න මෙතන pin එකක් තියෙනවා ඔයාලට පේනවද? අනිත් පැත්ත හරවල බැලුවොත් වෙන්නේ 0 volt කියලා. බිංදුවයි V ගහලා තියෙනවා. ඒ වගේම 4.2 8.4 12.6 volt විදිහට පෙන්වනවා. හරි මුලින්ම අපි මෙන්න මේ තැන් වලට ඊයන් ටිකක් තියාගමු වයර් පාස් කරන්න තියෙන නිසා බැටරිය වගේමයි ඔයාලා ගොඩාක් තියාගෙන ඉන්න එපා බවුත් එක රත් කියලා මේ පොඩි සර්කිට් මේවා චයිනීස් ඉතින් ටග් ගාලා පිච්චෙන්න බලනවා පරිස්සමට කරගන්න ඕනේ ඒ වගේම කියන්න ඕනේ මේ සර්කිට් එකට ඇම්පියර් 20 ඇම්පියර් 20 වෙනකන් වගේ තමයි බැටරි කැලි සම්බන්ධ කරගන්න පුළුවන් ඊට වඩා දාගන්න හොඳ නැහැ හරි සර්කිට් එකට අපි යන් තියාගෙන අවසන් දැන් වයර් කැලි ටික පාස් ගන්න තියෙන්නේ මේකට වයර් පාස් අද්දි ඔයාලා සාමාන්‍ය අර ගොඩක්ම හීනි වයර් එක ගන්න එපා සාමාන්‍ය ටිකක් මහත් එකක් ගන්න මොකද හොඳ ඇම්පියර් එකක් එන හින්දා මේ බැටරි කැලි තුනෙන් නම් මෙන්න මේ වගේ මම මොනා හරි වයර් කැලි ගොඩක් හීන එක දාගන්න එපා ගොඩක් වයර් එක සුද්ධ කරලා යන් තියාගන්න වයර් කැලි ටිකෙත් ඔයාලා වයර් කපාගද්දි මේකට ගොඩක් කොටට කපා ගන්න එපා මොකද අපි බැටරියට පාස් වෙන දුර බලන්නේ සර්කිට් එකේ බෝඩ් එකට බැටරි වලට අලවලා. ඒ හින්දා මෙන්න මේ වගේ ටිකක් දිගට වයර් කැලි තියාගන්න. වයර් කැලි හතරක් මම පාසන් තියෙනවා අර 0 volt 4.2 8.4 ඒ වගේම 12.6 කියන තැන් වලට මේ හතරක් පාස්ගෙන තියෙනවා. මේ තියෙන 0.5 volt කියන්නේ මෙන්න මෙතන බැටරි ඇරින පළවෙනි බැටරිය ඍණ පැත්ත කියන්නේ 0.5 වෝල්ට්. ඒ කියන්නේ එතන කරන්ට් එකක් නැහැ. ඒ වගේම මෙතන තමයි 12. මේ 0.5 වෝල්ට් බැටරි කෑල්ල උඩට යද්දි මෙතන අපි දන්නවා 3.7 වුණාට අපි මේක ෆුල් චාර්ජ් කරලා මැනලා බලද්දි 4ක් 4.2ක් වගේ වෝල්ට් පෙන්නනවා මේක. ඒ නිසා තමයි සර්කිට් එකේ ගහලා තින්නේ 4.2 කියලා. හරි. මේ බැටරියෙන් එන වෝල්ට් එක තමයි අපි අර 4.2 කියන තැනට පාස් කරන්න ඕනේ. කියන්නේ මෙතන මෙන්න මේ 0.5V කියලා ගහලා තියෙන වයර් එක පාස් කරන්න පළවෙනි බැටරිය ඍණ පැත්තට. මෙන්න මෙතන. පළවෙනි වයර් එක. ඒ වගේම 4.2. කියන්නේ බැටරිය එක තියෙන කරන්ට් එක. මෙන්න මේ බැටරිය තියෙන පළවෙනි 3.7 කිව්වට අපි 4.2 විදිහට තමයි බැටරිය වල සාමාන්‍ය වෝල්ට් එක ඉන්නේ. ගොඩක් වෙලාවට ඉතින් මෙන්න මෙහෙම දෙවෙනි වයර් එක විදිහට පළවෙනි වයර් එක මෙතන වෝල්ට් බිඳුව 4.2 කියන වයර් එක අපි මෙතෙන්ට පාස් කරනවා මෙන්න මෙහෙම පළවෙනි බැටරිය උඩට මෙතෙන්ට පාස්වර්ඩ් කමන්නේ මොකද අපි සම්බන්ධ කරලා තියෙන නිසා හරි ඒ වගේම මේක 4.2 නේ ඒතකොට මේ බැටරියයි මේ බැටරිය එකතු වුණාම 8.4ක් එන්න ඕනේ මෙන්න මෙතන. මේ දෙකේම සම්බන්ධ වෙලා එන වෝල්ට් එක තමයි ඊළඟ වයර් එක පෑස් වෙන්න ඕනේ 8.4. කියන්නේ බැටරි කෑලි දෙකක කරන්ට් එක. මෙන්න මේ වයර් එකට තමයි සම්බන්ධ වෙන්නේ. මෙන්න මේ විදිහට. ඒ වගේම 12.6 ගහලා තියෙන්නේ බැටරි කෑලි තුනේම. 4.2 එවුවා මෙන්න මෙහෙම තුනක් සම්බන්ධ වුණාම 12.6 හැදෙනවා. ඉතින් මෙන්න මෙතෙන්ට තමයි මේ වයර් කෑල්ල පාස් ගන්න ඕනේ. එන්න මෙතන ඉතින් හරිම සරලයි. මේ වයර් එක අන්තිම වයර් එක අපි පාස් ගන්න එතෙන්ට. හරි මේ සර්කිට් බෝඩ් එක අපි බැටරි කැලේ තුනට තියලා පොඩ්ඩක් කලව ගන්න ඕනේ. මෙතන ඩබල් ටේප් හරි ගම්
ග්ලූ ගන් එකේ ගම් ටිකක් හරි දාලා මෙහෙම අලව ගන්න. ඉතින් මේ විදිහට තමයි සර්කිට් බෝඩ් එක බැටරි වලට හයි කරලා වයර් ටික පාස් කරගත්තාන් පස්සේ දෙනවා. මම පෙන්නන්නම් ඔයාලට ආයේ කොහොමද මේක සම්බන්ධ වෙන්නේ කියලා. හරි. මෙහෙම පළවෙනි වයර් එක අපි පළවෙනි බැටරිය හරින පැත්තට පාස් කරනවා. ඒ වගේම 4.2 දෙවෙනි වයර් එක පළවෙනි බැටරිය උඩට මෙන්න මෙතෙන්ට පාස් ගත්තා. ඒ වගේම 8.4 කියන වයර් එක දෙවෙනි බැටරියේ ධන පැත්ත මෙන්න මෙතෙන්ට මේ වගේ පාස් ගත්තා. ඒ වගේම 12.6 බැටරි තුනේම යන කරන්ට් එක යන්නේ මෙන්න මෙතෙන්ට. ඉන්දා ඒ වයර් එක මම මෙතෙන්ට පාස් ගත්තා. ඉතින් ඒ වගේම අපි මේකට කරන්ට් එක මේක චාර්ජ් කරන කරන්ට් එක දෙන සහ අවුට් කරන පින් එක මෙන්න මෙතන තියෙන්නේ. මෙතෙන්ටත් ධන ඍණ වශයෙන් වයර් දෙකක් පාස් ගන්නවා මේ විදිහට. මම ධන පැත්තට රතු වයර් එකක් ඍණ පැත්තට කළු වයර් එකක් මෙන්න මෙහෙම පාස් ගන්නවා. හරි. මේකත් හරි. දැන් අපිට තියෙන්නේ මේ වයර් කෑලි අමුණන්න ඕනේ අපිට මේ වගේ DC බේස් එකක් හොයාගත්තනම්. DC බේස් එකක් සහ DC ජැක් එකක් මේක ඉලෙක්ට්‍රොනික බඩු කඩ වලින්ම ගන්න පුළුවන් රුපියල් 100ක් වගේ වේ දෙකටම. ඉතින් මේක සම්බන්ධ කරගත්තාම අපිට ප්ලග් කරන්නයි ගලවන්නයි ලේසි. මම ඔයාලට පෙන්නන්නම් කොහොමද කරන්න කියලා මේක. හරි. DC බේස් එකක් ගත්තාම මේකේ ධන ඍණ පින් අඳුර ගන්න මෙහෙමයි. ඔයාලට පේනවා ඇති මේ පැත්තේ පින් එකක් තියෙනවා. ඒ පින් එක එහා පැත්තෙන් කෙලින්ම එන්නේ මෙන්න මෙහෙම මෙතන රිවර්ට් එකක් වගේ ගහලා තියෙන්නේ. يعني ලොකුම පින් එක මෙතන තියෙන ඒ තමයි ධන. අනිත් පැත්තේ තියෙන පොඩි පින් එක මෙන්න මේක ඍණ. يعني මේ සයිඩ් එකෙන් ප්ලේට් එකක් වගේ පේනවා. ඒක සම්බන්ධ වෙලා තියෙන අනිත් පොඩි පින් එකට. හරි. යටින් තියෙන පින් එක සම්බන්ධ කරත් ප්‍රශ්නයක් නැහැ. නමුත් ඒක අවශ්‍ය නැහැ. මේක ධන, එහා පැත්තේ පොඩි පින් එක, මේක ඍණ. හරි. ඒ දෙකට තමයි පාස් ගන්න ඕන. අනිත් පින් එක සම්බන්ධ කරන්න අවශ්‍ය නැහැ. හරි. මම මේ විදිහට ධන ඍණ වයර් දෙකක් පාස් ගන්නවා. හරි. මේ තියෙන්නේ අපි අවසාන වශයෙන් බැටරියේ සියලු වැඩ අවසන්. දැන් තියෙන අපිට චාර්ජ් කරන්න සහ අපේ බල්බ් වලට ෆෑන් වලට අවුට් එක ගන්න. ඉතින් මේ තියෙන්නේ DC ජැක් එක අපි බැටරිය චාර්ජ් කරන්නේ මේකෙන්. ඉතින් මම මේකත් අර විදිහට ධන ඍණ. මේකේ උඩ පින් එක පොඩි පින් එකක් එනවා. ඒක ධන. යටින් එන දිග පින් එක ඍණ. හරියට ධන ඍණ පාස් ගන්න නැත්නම් සර්කිට් එක සවුත් වෙන්න පුළුවන්. ඉතින් මේක මේ විදිහට තමයි චාර්ජ් කරගන්නේ. මගේ පවර් පැක් එක නම් 12 වෝල්ට්. මේක හරියටම චාර්ජ් කරගන්න 12.7 ඕනේ. ඒ කියන්නේ අපිට හරියටම මම ඔයාලට පෙන්නන්නම් පොඩි සර්කිට් එකක් තියෙන වෝල්ටේජ් එක බැලන්ස් කරලා අවුට්පුට් ගන්න පුළුවන්. මොකද මේකෙන් චාර්ජ් කරන්න ගිය පොඩ්ඩක් පරක්කු වෙනවා, වෙලා යනවා. මෙන්න මේ MT36.8 කියන මොඩියුල් එකෙන් අපිට කරන්ට් එක වෙනස් කරන්න පුළුවන්. අඩු වැඩි කරලා දෙන්න පුළුවන්. ඒ කියන්නේ මල්ටිමීටරින් 12.7 හදලා තමයි මේක චාර්ජ් කරන්න දෙන්න ඕනේ. එතකොට තමයි නිසියාකාරව බැටරි තුන චාර්ජ් වෙන්නේ. හරි. මේ විදිහට මම මේකලු චාර්ජ් කරා. ලොකු ගැටලුවක් නැහැ. ටිකක් වෙලා යන එක තමයි වෙන්නේ. ඉතින් මෙච්චරයි මේකේ වැඩේ. ඉතින් අපි ප්ලග් කරලා බලමු මේක. හරි. මේ තියෙන්නේ 12 වෝල්ට් මිලියම් පවර් 300 අඟල් 4.5 ෆෑන් එකක්. මේ විදිහට සම්බන්ධ කරලා හොඳටම වැඩ කරන හොඳ උලම් පාරක් එනවා. ඉදිරියේදී මම පෙන්නන්නම් ඔයාලට මේකෙන් ෆෑන් එකක් හදන විදිහ. ඒ වගේම බල්බ් සර්කිට් එකේක දේවල් වලට මේක යොදා ගන්න කොහොමද කියලා. ඉතින් ඒ වගේම අපිට මේක වෝල්ට් 24 මෝටර් එකක්. මම මේකත් ඔයාලට සම්බන්ධ කරලා පෙන්නන්නම්. හරි.
ඉතින් ඔයාලට බල්බ් වලට ගෙදර 12 වෝල්ට් වලින් කරන ඕන වැඩකට මේ බැටරි පැක් එක සම්බන්ධ කරගන්න පුළුවන්. ඒ වගේම අපිට අවශ්‍යම දේවල් දන්නවා. මේ විදිහට රවුටර් එකක් කරන්ට් එක ගිය වෙලාවට වැඩ කරන්නේ නැහැ. ඉතින් අපිට අර වගේම DC ජැක් දෙකක් සම්බන්ධ කරපු වයර් එකක් තමයි මේ තියෙන්නේ. දෙපැත්තම DC ජැක් දාලා ඉන් ප්ලග් කරගම ඒකත් හරි. ඉතින් channel එක subscribe කරන්න, video එක හොඳනම් like කරන්න. ඉතින් ඔයාගේ අදහස comment එකකින් දාන්න අමතක කරන්න එපා. අදට ගිහින් එන්න ඔබට ජය.